శుభదోష కోవాల హిమదినాటం అద్దమమ్మ వాళ్ళకి ఎలుగుని కోవాలగా అవుతున్న మిన్న మే వగే ఒరిజినల్ పిక్చర్గా మిన్న మే వగే కార్టూన్ క్యారెక్టర్గా బాట పత్కరాన్నే కొహమద కియల హరి ఏక మమ్మ కరాన్నే ఒయాల అవరుత్ దన్న ఫోటోషాప్ సాఫ్ట్వేర్ పావిచ్చి కర్లా హరి ఏనమది వీడియో కటేం మూలిం ఒయాల ఒయాలగే ఫోటోషాప్ సాఫ్ట్వేర్ ఓపెన్ కరగా హరి దెన్ అపి మెతన ఫైల్లీ ఇల్ల ఓపెన్ కరగన్న ఒయాగే ఒరిజినల్ పిక్చర్ హరి మెగతాయి ఒరిజినల్ పిక్చర్ దెన్ మెతన లేబల్ ఎట్టుకు తీయను లేబల్ ఎట్టుకి అప్పే పిక్చర్ తీయను మెతన అప్పి డబల్ క్లిక్ కర్లా మెతంట నేమ్ ఇక్కడ తిన్న మోడల్ కేల హరి దాన్ని మెతన ఓకే ప్రెస్ కరా దాన్ అప్పి ఫోటో యొక్క డీసేచురేట్ కరగా एक करण पूर्वा कीबोर्ड के कंट्रोल शिफ्ट या तुर देखे उबागे ना यू या तुर उबान अरे ये मैं तं वाल तो पूर्वा में तो ना इमेज की हिला एडजस्टमेंट्स की हिला डी से चुगरेट दे अरे ये लंग टा లే పెరట్కి మిన్న మెతన ఐకన్ క్వాలిటీ పైన అయితే క్రియేట్ న్యూ ఫిల్ ఓ అడ్జస్ట్మెంట్ లేయర్ ఇక క్లిక్ కర్లా ఇతన మెను ఎక్కి సోలిడ్ కలర్ దెన్ ఈల మిన్న మెతన కలర్ పిక్ అయ్యేకేం వాళ్ళట కమతి కలర్ ఇక తోరం కురువ మండే మిన్న స్కిన్ కలర్ ఇక మన ఇతన కోట్ ఇక टाइप करना E4AD7B स्किन कलर बस में तो ओके देन अरे ये लंगट है इनमें तो ना ले मास्क तमने ले क्लिक कर ला कीबोर्ड के ऑल्ट या तुरा ओबा गिने डिलीट या तुरा ओबाना अरे तंग ऑल्ट पेन ऐसी మెతన లే మాస్క్ థంబ్నైల్ లెక్క బ్లాక్ ఉన్నా మేక వేనే నహే మెన మే విదియో తిబ్బొత్ మే టూల్ బాక్స్ కి యటమ వాల్ట పేనవేతి మెన మెతన సెట్ బ్యాక్ గ్రౌండ్ కలర్ ఎక వైట్ వగేమ సెట్ ఫోర్ గ్రౌండ్ కలర్ ఎక బ్లాక్ మెతన తీయని అదిసి హరి మేదక మారువిలా తిబురా ఏ కియనే మెన మే విదియో తిబ్బొత్ ඔයාලා ඉස්සෙල්ලා විදියට ඕල්ට් යතුරු ඔබාගෙන ඩිලීට් යතුරු එබුවට පස්සේ මේ විදියට ලේ මාස් තම්නල් එක බ්ලැක් වෙන්නේ නැහැ. ඒක නිසා මතක තියාගන්න මේක අනිවාර්යයෙන්ම බෑක්ග්‍රවුන්ඩ් කලර් එක වයිට් වගේම ෆෝග්‍රවුන්ඩ් කලර් එක බ්ලැක් වෙන්න ඕන. ඒක අපිට ලේසියෙන්ම චේන්ජ් කරන්න පුළුවන්. කීබෝඩ් එකේ එක්ස් යතුරු එබුවම මේ විදියට හරි දැන් අපි මෙන්න මෙතන අලුත් ලේයර් එකක් අපිට ඇඩ් වෙලා තියෙනවා දැන් මෙන්න මෙතන කලර් ෆිල් 1 කියන තැන ඩබල් ක්ලික් කරලා මම මෙතනට දෙනවා ඉතින් මෙතන රීනේම් කරගන්නවා ස්කින් කියලා රයිට් දැන් මෙතන ලේයර් මාස් තම්නෙල් එක ක්ලික් කරලා මම මෙතන පෙන් ටූල් එක පාවිච්චි ගන්න යන්නේ ඊට කලින් मैं चुपटक सूम करना कीबोर्ड के ओल्ट चतुर भाग माउस के वील स्क्रॉल अप स्क्रॉल डाउन कराना आल्ट सूम इन सूम आउट करना मेगा आंट दियला प्रिंट टूल ले पाउच करला मेतना
දීලා මම මේ මෙතන paste චුට්ටක් pen tool එකෙන් ඇඳ ගන්නවා. හරි. මේ විදිහට ඇඳගෙන ඊළඟට keyboard එකේ control ලැතුර ඔබාගෙන enter key එක press කරන්න. හරි. දැන් මේ වගේ selection එකක් වෙලා තියෙන්නේ. දැන් අපි keyboard එකේ control ලැතුර press කරගෙන delete ලැතුර ඔබන්න. හරි. ඊළඟට අපි මේ selection එක නැති කර ගන්න ඕන. එක් කරන්න පුළුවන් අපිට keyboard එකේ control ලැතුර press කරගෙන delete ලැතුර press කරන්න. හරි. ඊළඟට මේ layer palette එකේ මෙතන ඔයාලට පේනවා ඇහක් තියෙනවා. ඒක click කරන්න. හරි. ඒක invisible වුණා. ඊළඟට අපි නැවතත් මේ layer palette එකේ මෙන්න මේ icon එක, يعني create new fill OIS bundle එක add කර ගන්න ඕන. click කරලා solid color දෙන්න. හරි. මෙතන මම type කරනවා 75 3. දැන් okay. දැන් මම මෙතන layer mask thumbnail එක click කරලා alt ඇතුළ ඔබාගෙන delete key එක ඔබනවා. හරි. මෙතන මම double click කරලා name කරනවා shadow කියලා. දැන් මම නැවතත් අර විදිහටම pen tool එකෙන් shadow එකක් ඇඳ ගන්නවා. pen tool එකෙන් මෙන්න මේ විදිහට ආවම අපිට පුළුවන් keyboard එකේ alt යතුර press කරගෙන මෙන්න මේ center node එක click කරන්න. ඊළඟට අපිට නැවතත් එතනින්ද ඇඳගෙන යන්න පුළුවන්. හරි. pen tool එකෙන් ඇඳගෙන ඉන්නාට පස්සේ ඊළඟට keyboard එකේ control ලැතුර ඔබාගෙන enter key එක press කරන්න. හරි. එතකොට මේ වගේ selection එකක් එනවා. ඊළඟට අමතක ඇතුව මෙන්න මෙතන layer mask thumbnail එක click කරලා තියාගන්න. මොකද අපි ඒක තමයි අදින්නේ pen tool එකෙන්. ඊළඟට අපි keyboard එකේ control ලැතුර press කරගෙන delete ලැතුර ඔබත්. හරි. එතකොට මේ වගේ fill උනා. ඊළඟට අපි මේක deselect කරන්න පුළුවන් control t press කරන්න. හරි. ඊළඟට තව shadow එකක් මෙතන මෙතෙන් අඳ ගන්නවා. හරි. ඊළඟට මම මෙතනට නැවත layer select එක දිහිල්ලා මෙතන invisible කර ගන්නවා. ඊළඟට මම නැවතත් මෙතන new fill and adjustment එකෙන් solid color දීලා control white color එක pick කරලා okay කරනවා. දැන් මම නැවතත් pen tool එකෙන් මෙන්න මෙතන ඇහැ ඇඳ ගන්නවා.
මෙතන රැවුලත් ඇඳගෙන ඉවරයි. දැන් මම මේ ලේයර් එක ඉන්විසිබල් කරනවා. කරලා මට තව මෙන්න මෙතන කනගාව කළු පාටින් තව ටිකක් අඳින්න මම ඒකට නැවතත් මේ බ්ලැක් කියන ලේයර් එකට යනවා. මට ඒක තුමි දැන් ලේයර් මාස් තම්නේල් එක ටික් කරලා අඳින්න. ඊළඟට මෙතන ලේයර් එක විසිබල් කරන්න. කරලා පෙන් ටූල් එකෙන් නැවතත් මම මෙතන අඳගන්න. දැන් ඔයාලට පුළුවන් මේ ෂර්ට් එකෙත් ඔන්න කළු පාට ලයින් ටිකක් යවන්න. හරි, ඔය විදිහට ඔයාලට පුළුවන් තවත් මේ පින්තූරේ හැඩ කරගන්න. මම ඔයාලට කියලා දුන්නේ මූලිකම දැනුම. එතකොට මේ දැනුම පාවිච්චි කරලා ඔයාලට මේ පින්තූරේ ඉතාමත් අලංකාර ලෙස හදා ගන්න පුළුවන්. හරි, දැන් අපි මේ ලේයර්ස් ටික ඔක්කොම විසිබල් කරගෙන බලමු. අපි ඇඳගත් කාටුන් කැරක්ටර් මේක තවත් අඩුපාඩු තියෙනවා. අපි බලමු මේ අඩුපාඩු ටික කොහොමද සම්පූර්ණ කරන්නේ කියලා. මුලින්ම මෙතන මේ මොඩල් කියන එක ඉන්විසිබල් කරා. මේ තියෙන අපේ කාටුන් කැරක්ටර් එක පොඩ්ඩක් බලමු. සූම් කරගෙන මොනවද තියෙන අඩුපාඩු කියලා. හරි, ඔයාලට පේනවා ඉතින් මෙතන ස්කින් එක පොඩි කොටසක් තියෙනවා පිල් වෙන. අයි වල මේ කොහොමද පිල් කරන්නේ කියලා. ආ, මෙතන ස්කින් කියන ලේයර් එකට ගිහිල්ලා මතක තුන මේ ලේයර් මාස් තම්නේ මේ ක්ලික් කරන්න. ක්ලික් කරලා ගන්න මෙතන බ්‍රෂ් ටූල් එක. කීබෝඩ් එකේ B ප්‍රෙස් කරත් හරි, එහෙම නැත්නම් ටූල් බොක්ස් එකෙන් ගිහිල්ලා අරගෙන එන්න මෙතන චේන්ජ් කරන්න. මේ විදියට මෙතන ඊතලෙන් චේන්ජ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කීබෝඩ් එකේ එක්ස්ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරලා මෙන්න මේ විදියට බ්‍රෂ් කරන්න. හරි හරි, ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියටම ඇත් හදා ගන්න. මම මෙතන වයිට් කියන එක ක්ලික් කරලා බස් ටූල් එක අරගෙන සයිස් එක පොඩ්ඩක් වැඩි කරගෙන සයිස් එක වැඩි කරන්න පුළුවන්. කීබෝඩ් එකේ බ්‍රැකට්ස් කී වලින් මේ විදියට දැම්මා. මෙතන බ්‍රෂ් කරනවා මේ විදියට. දැන් අපි ෂැඩෝ කියන ලේයර් එකට ගිහින්න. මල්ටිප්ලයි දෙන්න. එතන ඔපෑසිටිය අඩු කරා. දැන් අපි මේකට බැක්ග්‍රවුන්ඩ් එකක් දෙමු. එතන ලේයර් ක්ලික් කරලා සිබල් කරන්න. වයස් මංගලය සොලි කල
ඊළඟට මෙතන රීනේම් කරගන්න බෑක්ග්‍රවුන්ඩ් කියලා හරි දැන් අපි මේ හදාගත්ත ලේයර්ස් ටික ඔක්කොම ගෲප් කරන්න යන්නේ ඊට කලින් මම මෙතන රවුල අපිට පුළුවන් ඩාක් කරගන්න හැයයක් තියෙනවා දැන් මේ තොප්නේ දෙක ඩබල් ක්ලික් කරා දැන් ඔකේ ප්‍රෙස් කරා දැන් මෙතන පුළුවන් රයකට ක්ලික් කරලා කීබෝඩ් එකේ shift key press කරගෙන මේ ලේයර ක්ලික් කරා හරි එතකොට මේ ඔක්කොම සිලෙක්ට් වෙනවා දැන් ඔයාලට පේනවා ඉතින් මෙතන layer select එකේ පහළම මෙන්න මේ icon එක create a new group කියන icon එක දැන් අපි මේ select කරගත්ත සියලුම layers ටික drag කරගෙන ඇවිල්ලා අන්න ඒ icon එකට දාන්න හරි දැන් අපේ සියලුම layers ටික group වුණා තියෙන්නේ ओरिजिनल किच्चे के भीतर आई मितना तानी ही दें अभी मैंने मितना ग्रुप वन के ने कर मैं रीनेम कर रखा ना इफेक्ट किया ला अरे और इधर तो मैं यहाँ पे ओरिजिनल किच्चे का कार्टून कैरेक्टर का बावड़ बात करें